අද අපි ඉගෙන ගන්නේ කාර්මික විප්ලවය ගැන. කාර්මික විප්ලවය කියන්නේ මොකක්ද? කාර්මික විප්ලවය කියලා කියන්නේ මිනිසා සිය දෑතේ සවිය වෙනුවට යන්ත්‍ර සූත්‍ර යොදාගෙන දශක 6ක පමණ කාලයක් තුළ කාර්මික හා තාක්ෂණික ක්ෂේත්‍රයේ ඇති කළ පුළුල් වෙනසට අපි කාර්මික විප්ලවය කියලා කියනවා. කාර්මික විප්ලවයේ ආරම්භය හා වර්ධනය ගැන කතා කරොත් කාර්මික විප්ලවය ආරම්භ වුණේ කොහෙද? කාර්මික විප්ලවය ආරම්භ වුණේ බ්‍රිතාන්‍යයේදී ඒ 18 වන සියවස අගභාගයේදී. 19 වන සියවස වන විට කාර්මික විප්ලවයේ බලපෑම යුරෝපයේ සෙසු රටවල් වලට හා ලෝකයේ වෙනත් රටවල් වලටද පැතිරුණා. කාර්මික විප්ලවය යුරෝපයේ ආරම්භ වීමට ප්‍රධානම හේතුව තමයි වෙළඳාම. 18 වන ශතවර්ෂය වන විට බ්‍රිතාන්‍ය හැරුණම අනිකුත් රටවල් වෙළඳ කටයුතු වල නිරත වුණා. නමුත් කාර්මික විප්ලවය බ්‍රිතාන්‍යයේ ආරම්භ වූයේ කවර හේතු නිසාද? 18 වන ශතවර්ෂයේ පමණ වන විට යුරෝපා රටවල් අතුරින් එංගලන්තය ඉදිරියට පැමිණ තිබුණා. කර්මාන්ත සඳහා මුදල් ආයෝජනය කළ හැකි ධනවතුන් පිරිසක් එරට බිහි වුණා. එමෙන්ම බ්‍රිතාන්‍යයේ ජනගහන වර්ධනය අධික වීම නිසා භාණ්ඩ සඳහා තිබූ ඉල්ලුමද ඉහළ ගියා. 14 වන සහ 15 වන සියවස්වලදී යුරෝපයේ ඇති වූ පුනරුදයද තවත් හේතුවක්. විද්‍යාත්මක දැනුමේ පුළුල් වීමක් දැකිය හැකි වුණා. එම දැනුම යන්ත්‍ර සූත්‍ර නිපදවීම සඳහාද යොදා ගැනීමට හැකියාව ලැබුණා. යන්ත්‍ර සූත්‍ර තනීමට අවශ්‍ය යකඩ සහ වානය වැනි ඛනිජ සම්පත් බ්‍රිතාන්‍ය සතුව තිබීමද තවත් එක් හේතුවක්. බල ශක්තිය සඳහා අවශ්‍ය ගල් අඟුරු ආදිය සපයා ගැනීමත් එරටට පහසු වුණා. බ්‍රිතාන්‍යයේ භාණ්ඩවලට යටත් විජිත වලින් හොඳ ඉල්ලුමක් තිබුණා. බ්‍රිතාන්‍ය විවිධ වාණිජ නීති මගින් සිය යටත් විජිත වලට බාහිර රටවල් සමග වෙළඳ සබඳතා පවත්වා ගැනීමට තිබූ ඉඩකඩ අහුරා තිබුණු නිසා බ්‍රිතාන්‍යයේ යටත් විජිත වලට භාණ්ඩ බ්‍රිතාන්‍යයෙන් ආනයනය කිරීමට සිදු වුණා. ඉඩ කිරීමේ ව්‍යාපාරයත් කාර්මික විප්ලවයේ බ්‍රිතාන්‍යයේ ආරම්භ වීමට එක් ප්‍රධාන හේතුවක්. ඉඩම් කොටු කිරීමේ ව්‍යාපාරය යනු ඉඩම් හිමියන් විසින් සුළු ගොවියන් සතුව තිබූ කුඩා ඉඩම් කැබලි එකතු කර විශාල ගොවි පුළුවන් සකස් කර ගැනීමයි. ආකල්පමය වශයෙන් බ්‍රිතාන්‍යයේ පැවති නිදහස් සමාජ පසුබිම. සෙසු රටවල් මෙන් නොව බ්‍රිතාන්‍යයේ සමාජ තරාතිරම මොකක් වුණත් හැකියාව තියෙන පුද්ගලයන්ට ධනය උපයාගත හැකි පසුබිමක් තිබුණා. එම නිසා නව අදහස් ප්‍රචලිත වුණා. ආර්ථික ක්ෂේත්‍රයේ සිදුවන වර්ධනයට සාපේක්ෂව කර්මාන්ත හා ව්‍යාපාර සඳහා ධනය ලබා ගන්න පුළුවන් බැංකු හා මූල්‍ය ආයතන බිහි වුණා. එමෙන්ම බ්‍රිතාන්‍යයේ පැවති දේශපාලන ස්ථාවරත්වය ආර්ථික සංවර්ධනය සඳහා ව්‍යාපාර කටයුතු වල යෙදීමට අවශ්‍ය නිදහස, උපකාර සහ බදු සහන ආදිය පාර්ලිමේන්තුව මගින් ලැබුණා. යුරෝපයේ අනෙක් රටවල් හා සසඳන විට බ්‍රිතාන්‍ය තුළ කාර්මික විප්ලවය සඳහා සුදුසු පසුබිමක් පැවතුණා. බ්‍රිතාන්‍ය කුඩා දිවයිනක් වීම, අභ්‍යන්තර වශයෙන් රට පුරා විහිදුණු වෙළඳපොළක් ගොඩනගා ගැනීමට හැකිවීම, නිෂ්පාදන භාණ්ඩ සඳහා ඉහළ මිලක් ලබාගත හැකිවීම, ලන්ඩන් නගරය අමුද්‍රව්‍ය ප්‍රාග්ධනය නිෂ්පාදනයේ බෙදා හරින මධ්‍යස්ථානයක් වීම. කාර්මික විප්ලවයේ ප්‍රබෝධය. බ්‍රිතාන්‍යයේ කාර්මික විප්ලවය ප්‍රධාන කර්මාන්ත 3ක් ඇසුරෙන් සිදු වුණා. පේෂ කර්මාන්තය, යකඩ සහ වාණය කර්මාන්තය, ගල් අඟුරු කර්මාන්තය. මෙම කර්මාන්තවල දියුණුව ප්‍රවාහන, සංනිවේදන හා කෘෂි කර්මාන්තයේ දියුණුවටත් උපයෝගී වුණා. පේෂ කර්මාන්තය. බ්‍රිතාන්‍යයේ රෙදිපිලි වලට යටත් විජිත වලින් ඉහළ ඉල්ලුමක් පැවතුණා. මෙම නිසා රෙදිපිලි නිෂ්පාදනය ශීඝ්‍රයෙන් වර්ධනය කිරීම සඳහා එරට රෙදිපිලි නිෂ්පාදකයෝ ගත් උත්සාහයක ප්‍රතිඵලයක් වශයෙන් 1733 වර්ෂයේදී ජෝන් කේ විසින් දුවන නඩාව නිපදවනු ලැබුවා. එහෙත් රෙදි විවීමට අවශ්‍ය නූල් සැකසීම තවදුරටත් ගැටලුවක්ව පැවතුණා. එවකට පැවති තත්ත්වය අනුව නූල් කටින්නා 6 දෙනෙකු විසින් දිනකට සපයන නූල් ප්‍රමාණය ප්‍රමාණවත් වුණේ එක් රෙදි වියන්නකට එක් දිනකට පමණි. නූල් කැටීම වේගවත් කිරීමේ ප්‍රතිඵලයක් වශයෙන් 1764 වර්ෂයේදී ජේම්ස් හාග්‍රීව්ස් නැමැත්තා විසින් නූල් කැටීම සඳහා ජෙනී නැමැති යන්ත්‍රය නිපදවනු ලැබුවා. 1769 දී රිචඩ් ආක්ට්‍රයිට් නැමැත්තා විසින් ජල රාමුව හඳුන්වා දෙනු ලැබුවා.
ජල රාමුව යනු ජල බලයෙන් ක්‍රියා කරන කාර්යක්ෂම නූල් කටින යන්ත්‍රයක්. එය ක්‍රියාත්මක කිරීමට වේගවත් ජල ධාරාවක් අවශ්‍යයි. එබැවින් නිවෙස් තුළ භාවිතය දුෂ්කර වුණා. ජෙනී යන්ත්‍රය සහ ජල රාමුව යන යන්ත්‍ර දෙකෙහි මූලධර්ම ප්‍රයෝජනයට ගත් සැමුවෙල් ක්‍රොම්ප්ටන් විසින් 1779 වර්ෂයේදී මියුල් යන්ත්‍රය යන නමින් නව යන්ත්‍රයක් නිපදවනු ලැබුවා. ඉන්පසු 1785 වර්ෂයේදී පමණ එඩ්මන්ඩ් කාර්ට්රයිට් නැමැත්තා විසින් මියුල් යන්ත්‍රය වාෂ්ප බලයෙන් ක්‍රියාත්මක කරවීමේ ක්‍රමයක් සොයාගනු ලැබුවා. මේ අනුව වසර 30ක පමණ කාලයක් තුළදී කපු කැටීම ඉතා කාර්යක්ෂම කර ගැනීම සඳහා අලුත් උපකරණ සහ නව තාක්ෂණික ක්‍රම නිසා වැදිවිවීමේ කර්මාන්තය කෙටි කාලයක් තුළදී විශාල විපර්යාසයකට ලක් වුණා. යකඩ සහ වානේ කර්මාන්තය බ්‍රිතාන්‍ය යපස් නිති බහුල රටක් වුණා. කාර්මික විප්ලවයට පෙර සිටම අවියායුධ, ගෘහෝපකරණ, කෘෂි උපකරණ සෑදීමට බ්‍රිතාන්‍යයෝ යකඩ සහ වානේ නිපදවුවා. එහෙත් දර භාවිතයෙන් අවශ්‍ය ප්‍රමාණය නිපදවන්න බැරි වුණා. මෙම නිසා ඒබ්‍රහම් ඩර්බි විසින් ගල් අඟුරු යොදා යපස් උණු කිරීමේ ක්‍රමයක් සොයාගත්තා. මෙමගින් වාතු කළ යකඩ නිපදවිය හැකි වුණා. 1784 වර්ෂයේදී හෙන්රි කෝක් විසින් රෝලර් යන්ත්‍රය නිපදවීම මගින් තැලිය හැකි යකඩයවත් පදම් කළ යකඩ නිපදවිය හැකි වුණා. ඉන්පසු 1756 දී හෙන්රි බෙසමර් යකඩවල ඇති අපද්‍රව්‍ය ඉවත් කර වානේ නිපදවිය හැකි නව ක්‍රමයක්ද 1760 දී විවෘත උදුම් ක්‍රමයද සොයා ගැනීමෙන් ඉතා උසස් තත්ත්වයේ වානේ නිපදවීමට හැකි වුණා. යකඩ හා වානේ කර්මාන්තයේ දියුණුවට හේතු වූ තවත් කරුණක් විලියම් සීමන්ස් විසින් යපස් උණු කිරීමට විදුලි උදුනක් සකස් කිරීම. ගල් අඟුරු කර්මාන්තය බ්‍රිතාන්‍ය ගල් අඟුරු ආකර වලින් බහුල රටක් වුණා. දකුණු වේල්ස්, යෝර්ක්ෂයර්, ලැන්කෂයර් ගල් අඟුරු ආකර සහිත ප්‍රදේශ කිහිපයක්. යපස් උණු කිරීම, යන්ත්‍ර සූත්‍ර ක්‍රියා කිරීම සහ ගේ දොර භාවිතය සඳහාද ගල් අඟුරු ඉතා ජනප්‍රිය බලශක්තියක් වුණා. එහෙත් ගල් අඟුරු සඳහා ඉල්ලුම වැඩි වූ අතර ගල් අඟුරු කැණීම ඉතා අපහසු වුණා. මේ සඳහා තෝමස් නිව්කොමන් ආකරවල ජලය නල මගින් ඉවත් කිරීමටත් වාතය කෘත්‍රිම ලෙස සිසිල් කිරීමටත් වාෂ්ප එන්ජිමක් සොයාගත්තා. ජේම්ස් වොට් නිව්කොමන්ගේ වාෂ්ප එන්ජිම වැඩි දියුණු කොට විධිමත් වාෂ්ප එන්ජිමක් නිපදවනු ලැබුවා. ඉන්පසු හම්ෆ්‍රි ඩේවි විසින් ආරක්ෂක ලාම්පුව නිපදවීම නිසා ආකරවලට ආලෝකය ලබා ගැනීම හා සම්බන්ධව පැවති ගැටලුවද නිරාකරණය වුණා. මෙතෙක් කල තඹ කම්බි යොදා ඉතා දුෂ්කර අන්දමේ ආකරවලින් ගල් අඟුරු පිටතට ගැනීමේ ක්‍රමය වෙනුවට 1739 වර්ෂයේදී යකඩ කේබල් මගින් ගල් අඟුරු පිටතට ගැනීමේ ක්‍රමය සොයාගනු ලැබුවා. ගල් අඟුරු කර්මාන්තයේ ඇති වූ දියුණුව නිසා එමගින් අතුරු ප්‍රතිලාභ රැසක් හිමි වුණා. ගල් අඟුරු පිලිස්සීමෙන් ලැබෙන ගල් තාර මහමාර්ග ඉදිකිරීමටත්, රෙදි සයම් කිරීමට අවශ්‍ය සායම් වර්ග නිෂ්පාදනයටත්, ඖෂධ, සුවඳ විලවුන් තෙල් සහ පොහොර වර්ග නිෂ්පාදනය කිරීමටත් ගල් අඟුරු යොදා ගැනුණා. කාර්මික විප්ලවයේ ව්‍යාප්තිය වෙනත් ක්ෂේත්‍ර කරා ව්‍යාප්ත වීම, ප්‍රවාහනය, sannivedana හා කෘෂි කර්මාන්තය. ප්‍රවාහන ක්ෂේත්‍රයේ ව්‍යාප්තිය ගැන බැලුවොත් කර්මාන්ත ශාලාවලට අවශ්‍ය අමුද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමේදී මාර්ග පහසුකම් වැඩි දියුණු කිරීමේ අවශ්‍යතාවය මතුවුණා. ජෝන් මැකඩම් විසින් මැකඩම් ක්‍රමය හඳුන්වා දුන්නා. ප්‍රවාහනය සඳහා යොදාගෙන යන යන්ත්‍ර සූත්‍රවල දියුණුව 1814 වර්ෂයේදී ජෝර්ජ් ස්ටීවන්සන් විසින් වාෂ්ප බලයෙන් ක්‍රියා කරන දුම්රිය එන්ජිම නිපදවනු ලැබුවා. ඉන්පසු 1807 වර්ෂයේදී ඇමරිකන් ජාතික රොබර්ට් පූල්ටන් විසින් දුම් බෝට්ටුව නිපදවනු ලැබුවා. ඉන්පසු මගින් ගෙන යාම සඳහා 1711 වර්ෂයේදී හෙන්රි බෙල් විසින් දුම් නැව නිපදවනු ලැබුවා. 1785 වර්ෂයේදී ජර්මනියේ ඩෙම්ලර් විසින් මෝටර් රථයද, ඇමරිකාවේ රයිට් සහෝදරයන් විසින් ගුවන් යානයද නිපදවනු ලැබුවා. sannivedana ක්ෂේත්‍රයේ දියුණුව මෙතෙක් බ්‍රිතාන්‍යයේ පැවතියේ අධික වියදම් සහිත තැපැල් ක්‍රමයක්. එහෙත් අඩු වියදමකින් ලිපි හුවමාරු කර ගැනීමේ අවශ්‍යතාවය මතුවුණා. ඒ සඳහා පෙනී තැපැල් සේවය 1740 දී එංගලන්තයේ ආරම්භ කෙරුණා.
ලිපි හුවමාරුවට වඩා ඉක්මනින් ස්ථාන දෙකක් අතර පණිවිඩ හුවමාරු කර ගැනීමට සැමුවෙල් මෝස් විසින් විදුලි පණිවිඩ ක්‍රමය 1844 වර්ෂයේදී හඳුන්වා දෙනු ලැබුවා. ඉන්පසු 1876 වර්ෂයේදී දුරකථනය සොයාගනු ලැබුවා. ඒ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් විසින්. 1895 දී ගුග්ලි මාකෝනි ගුවන් විදුලි තරංග මගින් පණිවිඩ යැවීමේ ක්‍රමයත් ජෝන් ලොගී බෙයාඩ් විසින් රූපවාහිනියත් සොයාගනු ලැබුවා. කෘෂිකර්මාන්තයේ ව්‍යාප්තිය සඳහා බලපෑ හේතු නම් පරිමාණ ගොවිබිම් ආරම්භය, ශස්‍යමාරු ක්‍රමය, සත්ත්වපාලන කටයුතු සඳහා නව තාක්ෂණීය සහ නව කෘෂිකාර්මික ක්‍රම සහ උපකරණ භාවිතය. කාර්මික විප්ලවය වෙනත් රටවල් කරා ව්‍යාප්ත වීම. කාර්මික විප්ලවය ඉතා කෙටි කලකින් යුරෝපා මහාද්වීපයේ හා ආසියා ඇමරිකා අප්‍රිකා මහාද්වීපවලත් පැතිරී ගියා. එසේ පැතිර යාමට හේතු කිහිපයක් තිබුණා. ලොවපුරා ජනගහනය ශීඝ්‍රයෙන් වර්ධනය වීම නිසා භාණ්ඩවලට තිබූ ඉල්ලුම ඉහළ යෑම, යුරෝපය තුළ ගමනාගමන සහ ප්‍රවාහන කටයුතු වර්ධනය, ප්‍රංශය හා ජර්මනිය ගල් අඟුරු සොයා ගැනීම. ලෝකයේ සෙසු රටවල්ද යන්ත්‍ර සූත්‍ර භාවිතා කරමින් තම නිෂ්පාදනය වේගවත් කිරීමට උනන්දු වුණා. ප්‍රංශය හා ජර්මනිය රටවල අමුද්‍රව්‍ය බහුලව පැති වෙළඳපොළවල් සමීපව කාර්මික මධ්‍යස්ථාන බිහි වුණා. සෑම රටකම පාහේ දුම්රිය මාර්ග ඉදිවීමත් දක්නට ලැබුණා. දහනවවන සියවස අගභාගය වන විට ආසියාතික රටක් වූ ජපානය කාර්මික ක්ෂේත්‍රයේ අතිවිශාල ප්‍රගතියක් උදා කරගෙන සිටියා. මෙසේ කාර්මික විප්ලවය චීනය, ඉන්දියාව, ලංකාව ඇතුළු ආසියාවේ බොහෝ රටවල් වලට බලපෑම් ඇති කරා. කාර්මික විප්ලවයේ ප්‍රතිඵල දේශපාලන ක්ෂේත්‍රයේ ඇති කළ වෙනස්කම් ගැන කතා කරොත් මුදල් ආර්ජනය කළ හැකි ධනපති පන්තියක් මෙන්ම ශ්‍රමය විකුණා ජීවත් වන නිර්ධන පන්තියක්ද බිහි වුණා. මෙම තත්ත්වය ලිබරල් වාදය, සමාජවාදය වැනි දේශපාලන දර්ශනවල ව්‍යාප්තියට හේතු වුණා. ආර්ථික ක්ෂේත්‍රයේ ඇති කළ වෙනස් වීම් ගැන කතා කරොත් කාර්මික නිෂ්පාදන පුළුල් වීම සහ වෙළඳ සහ වාණිජ්‍ය කටයුතු ආර්ථික ක්ෂේත්‍රයේ පෙරමුණ ගත්තා. එමෙන්ම ධනවාදී ආර්ථික රටාව වේගයෙන් ලොවපුරා ව්‍යාප්ත වී ගියා. සමාජ ක්ෂේත්‍රයේ ඇති කළ බලපෑම් ගැන කතා කරොත් සමාජීය ක්ෂේත්‍රයට යහපත් මෙන්ම අයහපත් බලපෑම්ද ඇති වුණා. විශාල වශයෙන් නගර බිහිවීම දක්නට ලැබුණා. එමෙන්ම විශාල වශයෙන් රැකියා අවස්ථාද බිහි වුණා. කර්මාන්තශාලා ව්‍යාප්තිය නිසා ලෝකයේ බොහෝ රටවල කාර්මික නගර බිහි වුණා. පන්ති සහිත සමාජයක් බිහිවීම, වැඩ කරන ජනතාවගේ භෞතික ජීවන තත්ත්වය දුෂ්කර වීම, පරිසර දූෂණය යන කරුණු කාර්මික විප්ලවයේ අයහපත් ප්‍රතිඵල වේ. කාර්මික විප්ලවය ශ්‍රී ලංකාව කෙරෙහි බලපෑවේ කෙසේද? ශ්‍රී ලංකාව බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක්ව පැවතීම. බ්‍රිතාන්‍යය මෙරටට පැමිණ මහා පරිමාණයේ වතු වගාව ආරම්භ කළා. ඒ සඳහා අවශ්‍ය යන්ත්‍ර සූත්‍ර බ්‍රිතාන්‍යයෙන් ගෙන්වනු ලැබුවා. යුගයේදී සිදු වූ වැදගත් සිදුවීම් රාශියක් තිබේ.